SL Rev TV එකට දැත් ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයා Android වලින් ඉඳලා iPhone එකකට මාරු වෙනවා නම් ඔයාට මෙතනදී ඇති වෙන ප්‍රශ්නයක් තමයි ඔයාගේ WhatsApp එක. ඔයා ගොඩක් දේවල් share කරගන්න, ඔයා chat කරන, ඔයාගේ documents තියෙන WhatsApp එක, ඒ chats ඔක්කොමත් එක්ක ඔයාගේ iPhone එකට මාරු කරගන්න ප්‍රශ්නේ. ඉතින් මේකට ඔයාට ලේසියෙන්ම phone දෙක අරගෙන ලේසියෙන්ම chat එක backup කරලා මාරු කරගන්න ක්‍රමයක් නැහැ. ඉතින් ඒකට විවිධ tools තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ ක්‍රමයක් ගැන තමයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ මේ විදිහට WhatsApp එක Android වලින් ඉඳන් iPhone වලට මාරු කරගන්න ඔයාලට tools ගණනාවක් තියෙනවා. මම අද මේකට පාවිච්චි කරන්නේ Tenosha ගෙන් හදපු WhatsApp transfer tool එක. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ tool එක පාවිච්චි කරලා ඔයාගේ Android phone එකේ තියෙන ඔයාගේ සම්පූර්ණ WhatsApp account එකම iPhone එකට මාරු කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයාට ඔයාගේ Android phone එකේ මේ විදිහට WhatsApp open කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට WhatsApp open කරාට පස්සේ ඔයාගේ chats ඔක්කොම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වෙනකන් ඔයාගේ WhatsApp එක ඔයාගේ Google Drive එකට backup කරලා නැත්නම් ඔයා මුලින්ම Google Drive එකට ඔයාගේ WhatsApp account එක backup කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට WhatsApp එකේ settings වලට යන්න. මේ settings වලට ගියාට පස්සේ ඔයාලට chats කියලා option එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් chat backup කියලා option එකක් තියෙනවා. ඉතින් මෙතනට ගියාට පස්සේ ඔයාලට ඔයාගේ Google account එක select කරගන්න පුළුවන්කම තියෙනවා. මෙතනදී ඔයාගේ Google account එකට log වෙලා ඉන්න එකට select කරගන්න. එහෙමත් නැත්නම් ඔයාට add account එකට ගිහිල්ලා ඔයාගේ account එකක් add කරලා ඒක select කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ Google account එක select කරගත්තට පස්සේ ඔයාට මෙතන backup to Google Drive කියන option එකට ගිහිල්ලා only when I tap backup කියන option එක select කරලා backup කියන මෙන්න මේ කොළ පාට බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ WhatsApp account එක backup වෙනවා. මේක ඔයාගේ file size එක අනුව පොඩි වෙලාවක් ගත වෙනවා ඉඩ තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපේ Tenosha WhatsApp tool එක ඔයාගේ laptop එකට හෝ computer එකට download කරගන්න. ඉතින් මේ tool එක download කරගන්න අවශ්‍ය කරන link එක මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒකෙන් ගිහිල්ලා මේක download කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතනට ගියාට පස්සේ ඔයාලට මේ free download කියන එක click කරලා මේක download කරගන්න පුළුවන්. ඉතින් මේක download කරගත්තට විතරක් මදි. ඔයා මේකට register කරපු account එකක් buy කරගන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාට මේ backup කරන දේවල් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේකට download වුණාට පස්සේ install වෙන්න පොඩි වෙලාවක් වගේම ඒකේ drivers ටික download වෙන්න පොඩි වෙලාවක් ගත වෙනවා. ඉතින් මේ download process එක සම්පූර්ණ ඉවර වුණාට පස්සේ මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. එතනදී ඔයා WhatsApp select කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට backup කියලා option එකක් තියෙනවා. මේක click කරන්න. එතනට ගියාට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් other backup methods කියලා option එකක් තියෙනවා. ඒකේ යටින් මෙන්න මේ link එක වගේ click කරාට පස්සේ ඔයාව මෙන්න මේ වගේ page එකට open වෙනවා. ඉතින් දැන් අපි මෙතනින් කරන්න ඕනේ අපේ Google Drive එකට upload කරගත්තු chat backup එක මේ app එකට එහෙමත් නැත්නම් මේ computer එකේ තියෙන මේ tool එකට load කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Google account එකේ email address එක සහ password එක දීලා sign in වෙන්න ඕනේ මේ app එක හරහා. ඉතින් මේ විදිහට sign in වුණාට පස්සේ ඔයා backup කරපු backup එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ date එක සහ size එකත් එක්ක. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට continue button එක click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාගේ backup එක මේ app එක ඇතුළට download වෙනවා. ඒක සම්පූර්ණයෙන් ඉවර වුණාට පස්සේ ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ WhatsApp account එකට මේ app එක හරහා log වෙන්න. ඒකට ඔයාගේ phone number එක enter කරලා රට enter කරලා verify button එක click කරන්න. ඊට පස්සේ verification code එකක් ඔයාගේ phone number එක තියෙන එකට message එකක් විදිහට එනවා. ඒක මේ app එකේ මෙතන enter කරලා verify button එක click කරන්න. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් backup successful කියලා. ඒ කියන්නේ අපි අර Android phone එකේ තිබ්බ සම්පූර්ණ අපේ backup එක මෙහෙමත් නැත්නම් සම්පූර්ණ WhatsApp chat එකම අපේ මේ app එක ඇතුළට අරගෙන ඉවරයි. ඒ කියන්නේ අපි chat කරපුවා, ඒ වගේම අපේ documents, ඒ වගේම අපේ photos මේ හැමදේම මෙතනින් අපිට app එක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි අපේ chat එක සම්පූර්ණයෙන්ම app එකට අරගෙන ඉවරයි. හැබැයි අපි කරන්න ඕනේ අපේ Android phone එකේ ඉඳන් iPhone එකට මාරු කරගන්න එකනේ. ඉතින් දැන් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඒකට ඔයා මුලින්ම මෙන්න මේ restore to iOS කියන බටන් එක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ page එකට open වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ lightning cable එක පාවිච්චි කරලා ඔයාගේ iPhone එක ඔයාගේ computer එකට connect කරගන්න එක. එතකොට ඔයාට මේ page එකේ ඔයාගේ iPhone එක detect කරගෙන නමත් එක්ක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට restore කියන බටන් එක click කරන්න පුළුවන්. ඉතින් මේ restore බටන් එක click කරාට පස්සේ යම්කිසි process එකක් මේ app එක ඇතුලේ සිද්ධ වෙනවා. ඊට පස්සේ ඔයාගේ iPhone එකෙන් ඔයාට notification එකක් එනවා WhatsApp එකට login වෙන්න කියලා. ඉතින් ඔයාට එතනදී WhatsApp සාමාන්‍ය හදන විදිහටම ඔයාගේ verification code එක enter කරලා WhatsApp එකට login වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයා WhatsApp එකට login වෙලා ඉවර වුණාට පස්සේ ඒක detect කරගන්නවා computer එකෙන්. ඊට පස්සේ මෙන්න මේ logged in කියන බටන් එක click කරන්න.
ඒ ක්ලික් කරාට පස්සේ අපි අර බෑකප් කරපු හැමදේම ඇප් එකේ තියෙන හැමදේම ඔයාගේ iPhone එකේ WhatsApp එකට බෑකප් එක ආපහු රීස්ටෝර් කරනවා. ඉතින් ඊට පස්සේ මේ ඇප් එක හරහා ඔයාගේ ෆෝන් එක එකපාරක් රීස්ටාර්ට් වෙයි. ඊට පස්සේ අපි කලින් අර බෑකප් කරපු Android ෆෝන් එකෙන් බෑකප් කරපු හැම chat එකක්ම ඔයාගේ iPhone එකේ WhatsApp account එක ඇතුලේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා පුළුවන්කම තියෙනවා ඔයාගේ Android ෆෝන් එකේ ඉඳන් ඔයාගේ iPhone එකට සම්පූර්ණ ඔයාගේ WhatsApp account එකම ඒ කියන්නේ කිසිම chat එකක් මග අරගන්නේ නැතුව බෑකප් කරලා රීස්ටෝර් කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේකෙන් දෙයක් දැනගන්න පුළුවන්කම ලැබෙන්නේ නැති කියලා. අනිවාර්යෙන්ම ඔයාලට මේක මොනවා හරි අපහැදිලි තැන් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම ඒවට පුළුවන් විදිහට උත්තර ලබා දෙන්නම්. ඒ වගේම වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඔයා ඉගෙන ගත්තා නම් ඔයාගේ නොදන්න යාළුවෙක්ට බලන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝස් බලන්න SL Rev TV අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදියට ඉන්න.